ඉතින් විනාඩියක් තුල සදෙව් පුතා, මා හිතන්නේ විනාඩියක් තුල ඒ වෙසක් පුන් පොහෝ දිනේ සමගාමීව සිදු කළ දින 15ක ප්‍රදර්ශනයේ අප ගණන් ගැනුණා විනාඩියක් තුල මේ කුටිය වෙත ඇතුළු වෙන සැදැහැවත් පිරිස. මට මතකයි සදෙව් ඒ විනාඩිය අප හැම විටම ප්‍රවේශම් වුණා. යම්කිසි අවස්ථාවක මේ කුටිය තුළට ඇතුළු කිරීම නවත්තනවා නම් අප ඒ විනාඩි ගාන බැහැර කරා. එහෙම කරලා තමයි එක් දවසකට මෙන්න මේ ප්‍රමාණයක් කියලා මිනිසුන් පාන්දර අලුයම 4, 4:15, 5, ඉතින් අලුයම පහත් ඉක්මවන තුරු මේ ලංකාවාසී පිරිස මේ කුඹුරු රාජා නරඹන්නට පැමිණුණා. ඉතින් අද වන විට ලක්ෂ 23කට ආසන්න පිරිසක් මේ කුඹුරු රාජා නරඹන්නට පැමිණ තිබෙනවා. මුදල් ආධාරයක් ලබා දෙන්නට පුළුවන් ආදරණීය සේනාධීර මාමා ඇතුළු කණ්ඩායම. ඉතින් පැමිණි ඔබට යම්කිසි දැනුවත් කිරීමක් සිදු කරන්නට තිබෙනවා. ඔබ සමහර විට මේ මාර්ගයේ.